ඔයාලා මේ වීඩියෝ එක හොඳට බලන්න, මොකද ඔයාලා සෙක්ස් වීඩියෝස් බැලුවට ඔයාලා සෙක්ස් පාර්ට්නර්ස්ලා හොයාගන්න බෑනේ. ඒක කරලා දෙන්න පුළුවන් මට. ඒක කරන්නේ මෙහෙමයි, මට තියෙනවා මිතුරු මිතුරියන් හඳුන්වා දීමේ සේවයක්. ඒක පටන් අරන් දැන් අවුරුදු 7ක් විතර ඇති. ඒක කරන්නේ මෙහෙමයි, පත්තරවල දැන්වීම් දාලා තමයි මිතුරු සේවය කරන්නේ. මේ තියෙන එක පත්තරයක් විතර අපි බලමු. මේ තියෙන්නේ දුලාරි මිතුරු හමුව, මිතුරු හමුව, දුලාරි මිතුරු හමුව තම නම. ජීවිතය විඳින්න දිවයිනේ ඔබ කැමති ප්‍රදේශයකින් සමීපව ඇසුරු කිරීමට ධනවත් ව්‍යාපාරික විවිධ වයස් තරුණ තරුණියන් විනෝදකාමී මිතුරු මිතුරියන් සොයා ගැනීමට අදම අප මිතුරු සේවය සමග සම්බන්ධ වෙන්න. ජීවිතයට සතුට සැනසීම සෙනෙහස ළඟා කරගන්න ක්ෂණික විශ්වසනීය සේවය. ඔබගේ හැඟීම් අදහස් වලට ගැලපෙන මිතුරු මිතුරියන් නැත. හරි. දුලාරි මිතුරු හමුව ටෙලිෆෝන් නම්බරය දාලා තියෙනවා මෙතන පත්තරේම දැන්වීමේ 073 617 824, 073 617 824. YouTube එකට දාන්න තමයි මම මේක වීඩියෝ කරන්නේ. මිතුරු හමුව ජීවිතය විඳින්න ඔබ කැමති ප්‍රදේශයකින් සමීප ඇසුරු කිරීමට ධනවත් ව්‍යාපාරික තරුණ තරුණියන් මිතුරු මිතුරියන් විනෝදකාමී මිතුරු මිතුරියන් සොයා ගැනීමට අදම අප මිතුරු සේවය සමග සම්බන්ධ වෙන්න. ලේඩීස්ලා ජෙන්ට්ස්ලා කතා කරලා නම්බර්ස් දීලා රෙජිස්ටර් වෙලා තියෙනවා. එයාලගේ ආශ්‍රය කරන්න කට්ටිය හොයාගන්න. මං ඉතින් ඒ වැඩේ කරලා දෙනවා. පැය භාගයක් වගේ ඇතුළත කරලා දෙන්න පුළුවන්. ඒක හින්දා අපේ මිතුරු හමුවත් එක්ක අදම සම්බන්ධ වෙන්න. ඔයාලට අවශ්‍ය විදිහට ඕන විදිහට වැඩේ කරලා දෙන්න පුළුවන්. 073 617 824. එහෙනම් කල්පනා කර කර ඉන්න එපා. අපේ මිතුරු හමුවට සම්බන්ධ වෙන්න කෝල් එකක් දෙන්න. 073 617 824. අපේ බඳවා ගැනීම අංශයේ මල්ලි කෙනෙක් වැඩ කරනවා. එයා මාර්ගයෙන් නැත්නම් මම මාර්ගයෙන් මාත් ෆෝන් ලයින් එකේ ඉන්නවා. වැඩේ කරලා දෙන්න පුළුවන්. එහෙනම් කෝල් එකක් දෙන්න. 073 617 824. 073 617 824. ඕකේ..